හරියන්නේ අද කතා කරන්නේ CMatrix ගැන. හරිද? ඉතින් මේ CMatrix ගැන කතා කරන්න කලින් යාළුවා අපේ channel එක subscribe කරන්න, යාන්න බෑ share කරන්න. මොකද ඔයගොල්ලෝ අපේ channel එකේ like, comment ඒ වගේම subscribe එහෙම මදි. හරිද? අපි ගොඩක් මහන්සිලා මේ videos හදන්න. ඒ හින්දා ඔයගොල්ලන්ගෙත් අපිට ඔයගොල්ලන්ගෙත් අපිට අනිවාර්යෙන් support එකක් ඕනේ මේ channel එක ඉදිරියට කරන් යන්න. හරිද? හරි. අපි වැඩි කතාවද අපි video එකට ගිය බලමු මොකක්ද මේ CMatrix කියන්නේ කියලා. Team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. රියල්ම හැකර් කෙනෙක් ලෙස හැකි ඉගෙන ගන්න ශ්‍රී ලංකන් බ්ලැක් හැට් ටීම් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එකේ notification all කරලා තියන්න. එතකොට ඔයගලන්ට දාන videos බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ videos වල playlist එකේ ඔයගලන්ට විවිධාකාර වූ Termux command ಜಾති hacker වරුන් ගැන ගොඩක් playlist ඔයගලන්ට බලා ගන්න පුළුවන්. වගේ මේ ඉදිරියටත් මේ playlist වැඩි දියුණු වෙනවා. එහෙනම් ඉතින් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. දිගටම අපේ channel එකේ රැගිත් දැදීසින්ට කියලා මතක් කරනවා. හරියන්නේ මොගලන්ට කලින් වීඩියෝස් වල කතා කරා කියන්නේ සාමාන්‍ය අපි ටෙස්ටින් වල අපි CMatrix පැකේජ් එක ගන්න ඉතින් අපි කතා කරා. මොකද්ද කන්දි pkg install CMatrix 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 ගියා පස්සේ CMatrix පැකේජ් එක install වෙනවා. සාමාන්‍ය විනාඩි 10කින් මේ CMatrix එක අපේ Termux එකට install වෙනවා. හරිද? හරි යාළුවනේ Termux එකට CMatrix install කරන පස්සේ මෙහෙම තමයි තියෙන්නේ. හරිද? ඊට පස්සේ අපි ගහන්න ඕනේ CMatrix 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 කියලා run කරනවා. ඔන්න CMatrix ඔන්න CMatrix වැටෙනවා. හරිද? හරි යාළුවනේ අපි මුලින්ම CMatrix install කරන්න කලින් අපි CMatrix ගැන දැනන් ඉන්න ඕනේ. හරිද? දැන් ගොඩක් කට්ටිය pkg install CMatrix කියලා ගැහුවට මේ CMatrix කොහොමද හැදිලා තියෙන්නේ මොකද්ද මේ CMatrix කියන්නේ කියලා දන්නේ නැහැ. හරිද? හරි. අපි ඒකේ theory වලට ගිහලා බලමු කොහොමද මේ theory එක තියෙන්නේ කියලා. පළමුවෙන්ම CMatrix යනු Termux පැකේජ් එකක් වන අතර ඒ ඔබට Termux hacker බලපෑමක් ලබා දෙයි. මේ කිසිවක් හැක් කිරීම සඳහා නොවේ. එය සැබෑ අනවසරින් ඇතුළු වීම සිදුවන බව පෙනෙන විවිධ වර්ණ වලින් යුත් විවිධ පාවෙන අක්ෂර සිසිල් පෙනුම ඇති තිරයකි. ඒ කියන්නේ සාමාන්‍ය විවිධාකාර අක්ෂර වලින් එක එක විදිහට ගමන් කරන පාවෙන කියන්නේ ඒකයි. හරිද? පාවෙන සාමාන්‍යයෙන් සිසිල් කියන්නේ සාමාන්‍ය තිරයක්ලු.
හරිද? ඔබ හැක් කරන බව ඔබේ මිතුරන්ට පෙන්වීමට ඒ ප්‍රයෝජනවත් විය හැකිය. 1999 දී ආපු මැට්‍රික්ස් චිත්‍රපටිය නිසා මේ ප්‍රයෝගය ප්‍රසිද්ධය. ඒ කියන්නේ මේ CMatrix එක 1999 දී මැට්‍රික්ස් චිත්‍රපටිය කාව නිසා මේ CMatrix ප්‍රසිද්ධයිලු. ඔයාලා සමහරක් විට CMatrix කියන්නේ මොකක්ද කියලා දන්නවා ඇති. නමුත් CMatrix වල ඉෆෙක්ට්, ෆොන්ට් සහ වර්ණ වෙනස් කිරීම ගැන ඔයගොල්ලෝ දන්නේ නැහැ නේද? එතකොට අපි දැන් සාමාන්‍යයෙන් ගත්ත අපි Termux CMatrix ස්ථාපනය කරන්නේ කෙසේද? ඒ කියන්නේ how to install CMatrix Termux. එතකොට යාළුවනේ අපි දැන් CMatrix package එක install කරා. ඉතින් මේ package එක install කරනදී ගොඩක් කට්ටිය මෙහෙම දුක් දන්නවා ඇති. හරිද? එතකොට මේ package එකේ ಜಾති තියෙනවා. ඒ කියන්නේ packages එකේ අපිට මේ CMatrix අපිට commands වලින් අපිට වෙනස් කරන්න පුළුවන්. දැන් අපි සාමාන්‍යයෙන් දන්නවා අපි සාමාන්‍ය tool එකක් run කරන commands තියෙනවා. හරිද? එතකොට මේ CMatrix වලටත් run කරන commands තියෙනවා. දැන් අපි මුලින්ම ගියා CMatrix කියලා. එතකොට matrix එකක් යනවා නේද? හරි. එතකොට අපි දැන් command එකෙන් බලමු කොහොමද මේ CMatrix වල මොකද්ද මේ අසම්මූර්ත අනුචලන මාදිලිය කියන්නේ කියලා. මෙහෙමයි යාළුවනේ. අසම්මූර්ත අනුචලන මාදිලිය කියන්නේ CMatrix ම තමයි. හරිද? අපි CMatrix කියන අහන command එක තමයි. ඒ වලට නමුත් මේ අසම්මූර්ත අනුචලන මාදිලිය කියන matrix එකේ සාමාන්‍යයෙන් පොඩි ස්ලෝ මෝෂන් එකක් තියෙනවා. හරිද? ඔයාලට මේක කරලා පෙන්නන්න. දැන් මම CMatrix ඒ CMatrix වන්න මම රන් කරනවා. හරිද? මේ සීසන් එකේ මම CMatrix රන් කරා. හරිද? ඔයාලට පේනවනේ CMatrix හරිද? ඔන්න බලා ගන්න මේ ස්පීඩ් එක. හරිද? මේ ස්පීඩ් එක පේනවනේ. එතකොට යාළුවනේ මම දැන් නිව් සීසන් එකක් ඕපන් කරලා හරිද? නිව් සීසන් එකක් ඕපන් කරලා CMatrix කියලා දාලා ආයි ඩෑෂ් එකයි A එකයි තියෙනවා. හරිද? ඩෑෂ් A තියලා රන් කරාන් පස්සේ ඔයගලන්ට පේනවාද දැන් වෙනස කොහොමද කියලා. දැන් තේරෙනවනේ මේ අසම්මූර්ත අංශවල මාදිලි කියන එක ස්ලෝ මෝෂන් යන්නේ. හරිද? ඉතින් මේක තමයි CMatrix වල පළවෙනි වර්ගය. හරිද? පළවෙනි මොඩ් එක. ඔයගලන්ට පොඩ්ඩක් මේ වැස්ස හින්දා චුට්ටක් අර ඇහෙන අපහසු ඇති. මේ ගණන් ගන්න එපා වහිනවා. හරිද? හරි. අපි ඊළඟ මොඩ් එකෙන් අපි CMatrix මොකද්ද අපි ඊළඟ මොඩ් එක කියලා බලමු දැන්. හරියල්නේ අපි දැන් කතා කරමු තද අක්ෂර මාදිලිය ගැන. ඉතින් මේ තද අක්ෂර මාදිලිය command එක තමයි CMatrix CMatrix-B. හරිද? දැන් මේව රන් කරවස ඔයගලන්ට පේන ඇති අපේ මේ CMatrix වල වැටෙන කලර් එක චුට්ටක් වෙනස් වෙනවා. ඒ කියන්නේ වැටෙන අකුරු වල සාමාන්‍යයෙන් ගත්තොත් සමහරක් අකුරු වල කලර් එක වෙනස් වෙනවා. ඒ කියන්නේ කලර් කියන්නේ අකුරු දිලිසෙන්න ගන්නවා. ඔයගලන්ට පේනවා ඇතිනේ. දැන් මේක වෙනස ඒ කියන්නේ තනින් මේකේ අකුරු ලොකු පොඩි වෙනවා. ඊට පස්සේ මේකේ අකුරු වල එළිය වැඩි වෙනවා. ඒක තමයි මේ matrix එකේ වෙනස. හරිද? ඔයගලන්ට පේන්නේ සමහරක් අකුරු ලොකුවට ක්ලියර් කරගෙන කියන්නේ එළිය වැඩිපුර පේනවා. ඉතින් මේ matrix එකේ වෙනස මේක තමයි. හරිද? හරියල්නේ. අපි ඊළඟ command එකේදී අපි කතා කරන්න යන්නේ සියලුම තද අක්ෂර මාදිලිය. මේකේ command එක තමයි CMatrix කියලා ගහලා ඊට තියලා capital B ගන්න ඕන අපි. හරිද? අපි capital B ගහලා enter කරනවා. හරිද? එතකොට යාළුවනේ මේ matrix එකේ වෙනස තමයි ඇත්තොත් යාළුවනේ මේක වැටෙන්නේ වැස්සක් වගේ. හරිද? ඒ කියන්නේ මේක සමාන කරලා තියෙන මේක වැස්සක් වගේලු වැටෙන්නේ. හරිද? ඉතින් යාළුවනේ මේකේ හැම අකුරක්ම තදයි. ඒ කියන්නේ අපේ කලින් matrix එක වගේ CMatrix එකේ simple B එක වගේ මේකේ capital B එක තදයි. හරිද? ඒ කියන්නේ තද වැඩි. ඒ කියන්නේ එහෙමත් නැත්නම් මේකේ ක්ලියර් එක වැඩි. හරිද? එහෙනම් යාළුවනේ අපි ඊළඟ matrix එකට යමු. මොකද්ද මේ ඊළඟ matrix එක කියලා දැන් බලමු. හරි යාළුවනේ. දැන් අපි කතා කරන්න යන්නේ ජපන් අක්ෂර මාදිලිය ගැන. ඒ කියන්නේ ජපන් අකුරු දින මොඩ් එක ගැන තමයි කතා කරන්නේ CMatrix වල. හරිද? ඒකට ගාන කමාන්ඩ් තමයි CMatrix CMatrix ගැහුවා ඩෑෂ් එක ගැහුවා C. හරි සිම්පල් C. ඊළඟ එන්ටර් කරනවා. එන්ටර් කරා හිටියම ඩිස්ප්ලේ එක මේ වගේ කළු වෙලා තියෙනවා. හරිද? ඉතින් යාළුවනේ අපි ඩිස්ප්ලේ එක මෙහෙම පොඩ්ඩක් අපි කරොත් තමයි අපේ ඩිස්ප්ලේ එකේ වැඩ කරන්නේ. මොකද කිව්වොත් මෙතනින් කියන්නේ අපේ CMatrix පද්ධතිය බිඳ වැටලා කියලා. ඒ කියන්නේ CMatrix පද්ධතිය වැඩ කරන්නේ නැහැ කියලා. ඒකට හේතුව තමයි යාළුවනේ මේකට අපි ජපන් අක්ෂර නෙවෙයි වැටෙන්නේ. ජපන් අක්ෂර නෙවෙයි දැන් මෙතනට වැටෙන්නේ. ඒකට හේතුව තමයි යාළුවනේ අපේ ෆෝන් එකේ කීබෝඩ් එකේ ජපන් අක්ෂර තියෙන්න ඕනේ. එතකොට තමයි යාළුවනේ මේකට ජපන් අක්ෂර වැටෙන්නේ. ජපන් අක්ෂර වැටෙන්නේ. හරිද?
ඉතින් යාළුවනේ මේක කියන්න පුළුවන් අපේ CMatrix මේ පද්ධතිය බිඳ වැටලා කියලා. ඉතින් ඒක නිසා මේක කුණු අකුරක තමයි පෙන්වන්නේ. ඒ කියන්නේ කුණු පාටට. දැන් මේ කුණු පාටනේ තියෙන්නේ. ඉතින් මේකට ඉතින් අපි ඒ හින්දා අපිට කියන්න පුළුවන් මේකේ පද්ධතිය බිඳ වැටලා නිසා තමයි මෙහෙම තියෙන්නේ කියලා. හරිද? එහෙනම් යාළුවනේ අපි ඊළඟ කමාන්ඩ් එකට යමු. හරියල්නේ අපි දැන් කමාන්ඩ් එකේ කතා කරන්නේ CMatrix වල අගුළු මාදිලිය ගැන. හරිද? CMatrix කියලා ඩෑෂ් එකයි කැපිටල් L ගහන්න ඕනේ. හරිද? ගාලා එන්ටර් කරනවා. එන්ටර් කරාන් පස්සේ ඔන්න ඔයගොල්ලන්ට පේන ඇති අපේ CMatrix එක කම්පියුටර් ලොකිට් කියලා තියෙනවා. හරිද? ඉතින් යාළුවනේ දැන් මේකේ වෙනස තමයි අපි සාමාන්‍යයෙන් අපි අනිත් CMatrix ඒවා අපි අයින් කරේ CTRL එකයි C ගාලා නතර කරේ. හරිද? ඒක රන් වෙන නතර කරේ CTRL එකයි C ගාලා. හරිද? ඉතින් යාළුවනේ මේක වෙනස තමයි අපිට කිසිම හේතුවක් නිසාවත් අපිට Termux එකෙන් බෑක් වෙන්න බෑ. ඒක තමයි මේක අගුළු මාදිලියේ තේරුම. හරිද? අගුළු මාදිලිය කියන්නේ අපිට Termux එකේ CTRL එකයි C ගාලා අපිට රන් වෙන නතර කරලා අපිට යන්න බෑ හෝම් ස්ක්‍රීන් එකට. හෝම් ඩිරෙක්ටරි එකට. හරිද? ඉතින් යාළුවනේ මේ කරන්න අපි ඩිස්ප්ලේ කොඩින් ඇදලා අපි මෙන්න මේකේ exit button එක බලලා අපි යන්න ඕනේ. එතකොට තමයි ඉතින් අපේ Termux එකයි යන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ සම්පූර්ණ Termux එකේ මුළු ස්ක්‍රීන් එකම ලොක් කරන එකක් තමයි මේ අගුළු මාදිලියෙන් වෙන්නේ.